Welcome to Twin Bells. ඉතින් ඉංග්‍රීසි කතා කිරීමේ පාඩම් මාලාවේ දෙවෙනි පාඩම වාක්‍ය පහ අද සරල එදිනදා කතා කිරීමට අවශ්‍ය ඉංග්‍රීසි වාක්‍ය පහක් අදත් ඔබට ලබා දෙනවා. අද 6 සිට 10 දක්වා අද වීඩියෝවත් සමග සම්පූර්ණ වාක්‍ය 10ක් ඔබ මුළු ජීවිත කාලයටම ඔබේ මතකයේ රඳවා ගන්නවා. ඉතින් රැඳී සිටින මේ ඔබේ නාලිකාව Twin Bells. පළවෙනි එක මට දැන් එපා වෙලා. I am fed up now. මට දැන් එපා වෙලා. I am fed up now. I am fed up now. මම පස්සේ හමු වෙන්නම්. I'll see you later. මම පස්සේ හමු වෙන්නම්. I'll see you later. I'll see you later. මම පස්සේ හමු වෙන්නම්. මට ඒක කරන්න බැරි වුණා. I failed to do it. මට ඒක කරන්න බැරි වුණා. I failed to do it. I failed to do it. මම ඒක දැම්ම කරන්නම්. I'll do it right now. මම ඒක දැන්ම කරන්නම්. I'll do it right now. I'll do it right now. මට වතුර ටිකක් ගෙනත් දෙන්න. Fetch me some water. මට වතුර ටිකක් ගෙනත් දෙන්න. Fetch me some water. Fetch me some water. ඉතින් මේ විදිහට දවසකට සරල එදිනදා කතා කරන ඉංග්‍රීසි වාක්‍ය පහක් ඉගෙන ගන්න Twin Bells සමග එකතු වෙන්න. ඉතින් අද පාඩම හොඳයි නම් කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඔයාලගේ යාළුවන්ටත් දැනගන්න, ලයික් එකකුත් දාගෙන යන්න. මේ ඔබේම නාලිකාව Twin Bells. Wish you a bright future. Thank you.